Hi lovelies. අද මං අලුත් review video එකක් එක්ක එකතු වෙලා ඉන්නේ. මගේ Secret Fair Beauty Cream review video එක තාමත් බලලා නැත්නම් මං tag කරලා ඇති දකුණු පැත්තේ උඩින්. ඒ cream එක වගේම තවත් හරිම හොඳ cream එකක් මට ලැබුණා. මං ඒක අද review කරන්න යන්නේ. මේ Shello skincare brand එක ගැන ඔගලන් අහලා ඇති. Shello කියන්නේ ලංකාවෙම නිෂ්පාදනයක්. ඉතින් අපි බලමු ලංකාවේ හදන ක්‍රීම් වල quality සහ results කොහොමද කියලා. එහෙනම් review එක පටන් ගමු. ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. තාමත් subscribe කරලා නැත්නම් ආදරෙන් මතක් කරනවා මගේ channel එකට subscribe කරන්න කියලා. අද මම review කරන්න යන product එක තමයි Shello Skincare Fairness Cream එක. ග්‍රෑම් 50ක් රුපියල් 260ක් තමයි උනේ. හරිම මිලෙන් අඩු පහසුවෙන් කාටත් ගන්න පුළුවන් ක්‍රීම් එකක්. මේ ක්‍රීම් එක මම මිලදී ගත්තේ සුපර්මාකට් එකකින්. ඔයගලන්ටත් ඕනෑම සුපර්මාකට් වලින් මේ ක්‍රීම් එක ලබා ගන්න පුළුවන් වෙයි. මේ ක්‍රීම් එක UVA සහ UVB protection අඩංගුයි. මේ අවුවේ කාලේ ඩේ ක්‍රීම් එකක් විදියට මේක භාවිතා කරන්න පුළුවන්. මේ ක්‍රීම් එක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි sandalwood සහ saffron. sandalwood සඳන් තෙල් මගින් සම පෝෂණය කිරීමට උපකාරී වෙන අතර සමේ ශෛලය අලුත් වැඩියා කිරීමට සහ සමේ අඳුරු වර්ණය ඉවත් කිරීමටත් උපකාරී වේ. මෙම ගුණාංගය නිසා කැලල් පෙනුම අඩු කිරීමට ප්‍රයෝජනවත් වෙයි. saffron කුංකුම දිගු කාලයක් භාවිතා කිරීමෙන් ඔබේ සමේ පැහැය වැඩි දියුණු කරයි. ඔබේ සමේ පැහැය දීප්තිමත් කිරීමටත් උපකාරී වේ. ඒ සමට ඇතිවෙන අධික හිරු රශ්මිය අඩු කිරීමට සහ ස්වභාවික දීප්තිය ලබා දීමට උපකාරී වේ. මම මේ ෆෑනස් ක්‍රීම් එක try කරන්න හිතුවේ ඔයගලන්ට review එකක් කරන්නම. මේ Shello ෆෑනස් ක්‍රීම් එක හරිම මිලෙන් අඩු හොඳ quality සහ හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රීම් එකක්. ඔයාලට මේ ක්‍රීම් එක දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඕනෑම skin type එකට මේක භාවිතා කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව මගේ oily skin එකටත් හරිම හොඳයි. හොඳ powdery finishing එකක් ලබා දෙනවා ආලේප කරාට පස්සේ. ඒ වගේම හොඳ මෘදු සමක් ලබා දෙනවා. ලොකුවට සමේ whitening වෙන්නේ නැහැ. නමුත් හොඳ brightening look එකක් ලබා ගන්න පුළුවන්. හැමදාම භාවිතා කිරීමෙන් සමේ වෙනසක් බලා ගන්න පුළුවන් වෙයි. හොඳ මෘදු සුවඳක් තියෙන්නේ. මං හරිම කැමති මේ ක්‍රීම් එකේ සුවඳට. මේ ක්‍රීම් එක බජට් ක්‍රීම් එකක් කිව්වොත් නිවැරදි. Secret Fair Beauty ක්‍රීම් එක වගේම හරිම හොඳ ක්‍රීම් එකක්. ඔයගොල්ලෝ මේ ක්‍රීම් එක යූස් කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ ideas බෙදා ගන්න පහලින් කමෙන්ට් එකක් දාලා. මගේ වීඩියෝස් බලනවට බොහොම ස්තුතියි. subscribe කරලා නැත්නම් please subscribe කරන්න. එහෙනම් නැවත හමු වෙමු. bye.